ශරීරය පිරිසුදු කරගන්න පෙන එන මොනවා හරි හිටිපන්දම් වගේ පාට සබන් ගානවද, ඖෂධීය සබන් කෑල්ලක් ගානවද? අපිට විශාල වශයෙන් ඖෂධ වර්ග ගණනාවක් තියෙනවා ආයුර්වේදයේ, විශේෂයෙන්ම තෙල් වර්ග, රූප ලාවණ්‍ය සඳහාම විශේෂිත වූ තෙල් වර්ග තුනක්. මේ තියෙන්නේ කුංකුමාදී තෛලය. මේක ගාන්න ගාන්න හමේ තියෙන දිනපතා ඔබේ මැරී යන සම නැවත තරුණ භාවයට ගෙන දෙන ඖෂධීය සබන් කැටයක් තමයි කුංකුමාදී වොලින් හර්බල් කියන්නේ. පැහැදිලි පිරිසිදු භාවයක් ගෙන දෙන ඖෂධීය තෙලක් තමයි ශීතෝදක තෛලය කියන්නේ. ඔය කුෂ්ඨ, එතකොට දද ලප කැලැල් අඩු වෙන්න වෛද්‍යවරු නියම කරනවා මේක ගාන්න කියලා. කොහොඹ කොළ චූර්ණය සමග කොහොඹ පොතු චූර්ණය අන්තර්ගතයි. සියුම් ස්ක්‍රබ් එකත් සමගයි මේක දෙන්නේ. සම්පූර්ණම පිරිසිදු භාවයකට වොලින් කොහොඹ. තව තෙලක් තියෙනවා මංජිෂ්ඨා කියලා. මේකත් රූපලාවණ්‍ය සඳහාම ආයුර්වේදයේ ප්‍රධාන ඖෂධීය තෙලක්. මේ මංජිෂ්ඨා තෙල් අඩංගුයි වැල්මදට වැල්මි එළකිරි දාලා මේක හිඳින්නේ. ඒ කියන්නේ වැල්මදට චූර්ණය මේකට අන්තර්ගතයි තෙලත් එක්කම. එතකොට ඔබ නාන හැම වෙලාවකම මේ ගුණය ඔබේ සමට ඇතුළත් වෙනවා. මේ සබන් ආලේප කරන්න කරන්න ඔබේ තරුණ බව එසේම රැකෙනවා. හේතුව මේ සබන් ගාන්න ගාන්න ඇඟට ගුණයි. මේ තෙල් ගාන්න ගාන්න මේ කොලජන් ගතිය හැමේ මොයිස්චරයිස්, ඒ කියන්නේ තෙතමනේ ආරක්ෂා කරන එකම ඖෂධීය තෙලක් තමයි මංජිෂ්ඨා කියන්නේ. මේකත් ඉතාම දුර්ලභ ගණයේ රූපලාවණ්‍ය තෛලයක්. මේක වොලින් හර්බල් කුංකුම, මේක වොලින් හර්බල් කොහොඹ, මේක වොලින් හර්බල් වැල්මදට. අපේ වෛද්‍ය දැනුම, ආයුර්වේද දැනුම රූපලාවණ්‍යයට යොදවපු ප්‍රථම අවස්ථාව මෙය විය හැකි. ඒ නිසා මේ සබන් පාවිච්චි කරලා බලන්න මේ තියෙන ගුණාත්මක භාවය ඔබේ සිරුරට උරාගෙන ඔබ දවසින් දවස ලස්සන කරයි.